සුබ දවසක් හැමෝටම. අද අපි බලන්න යනවා ජිමි නිෂ්පාදනයක් වන මොඩල් නම්බරේ Gm1012 කියන මොඩල් එක. ඉතා හුරුබුහුටි දැකුම් කළු නිමාවක් තමයි ඔබට බැලු බැලමට මේකෙන් පේන්නේ. ඇත්තටම මේ මැෂින් එක අපි බලමු පොඩ්ඩක්. ලෝකෙම අවශ්‍යතාවයක් වෙලා තිබෙනවා මේ කොණ්ඩේ කපන මැෂින් එකක් තමන්ගේ නිවසට ගැනීම. ඉතින් ඒ සඳහාම ආයතන දැන් නිෂ්පාදනය කරනු ලබනවා. ඊටමත් දැකුම් කළු නිමාවකින් අතට අල්ලන්න පහසුයි, බර අඩුයි. ඉතින් ඔබට පේනවා ඇති මේක ඊටමත් හොඳ හැඩයක්, ලස්සන හැඩයක් තියෙනවා. පාට හැම අතින්ම මේ මැෂින් එක ඊටමත් තාක්ෂණය අතින් ගත්තාම විශිෂ්ටයි. ඉතින් අපි බලමු මේ මැෂින් එක ඔන් කරලා ඔබට විශේෂම දේ තමයි මේකේ දැන් අපි මැෂින් එක ඔන් කරලා තියෙන්නේ. නමුත් මේකෙන් පිට වෙන සද්දය ඉතා අඩුයි. ඒ වගේම තමයි ভাইබ්‍රේෂන් එක දැනෙන්නේවත් නැති ගන්නට අපේ අතට. ඉතින් මෙතනින් ඔබට පුළුවන් මෙතන බ්ලේඩ් එක තමන්ට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඔබට පුළුවන් භාවිතයේදී මේ බ්ලේඩ් එක දිගට ඔයිල් බින්දු කිහිපයක් දාලා යූස් කරන්න. ස්ටේන්ලස් ස්ටීල් නිමාවකින් තමයි මේකේ බ්ලේඩ් එක තියෙන්නේ. හොඳ තාක්ෂණයෙන් පිරිපුන් මැෂින් එකක්. ඒ වගේම තමයි ඔබට මේකත් සමග හම් වෙනවා මේ ක්ලිප් 4ක් හම් වෙනවා ඔබට මිලිමීටර් 4කින් මිලිමීටර් 3, 6, 9, 12 කියන මේ ක්ලිප් 4. ඒ වගේම තමයි පනාවක්, කතුරක්, ඔයිල් බොටල් එකක්, බ්‍රෂ් එකක්. ඉතින් ඊටමත් අනර්ග කොණ්ඩේ කපන මැෂින් එකක් Gm1012. ඉතින් මේක දැක්කම ඔබට පේනවා ඇති ඊටමත් ඇහැට ප්‍රියමනාප නිවසේ පාවිච්චියට ඊටමත් කදිම මැෂින් එකක්. හොඳ තාක්ෂණයක්, හොඳ නිමාවක්. ඉතින් අපි ඒක කියලා ඔබට අද ගෙනාවේ. මේක ඇත්තටම නිවසේ පාවිච්චියට සුදුසුම පොඩි ළමයින්ගේ, වැඩිහිටියන්ගේ ඕනම කෙනෙක්ගේ පාවිච්චියට ඉතාමත් හොඳ මැෂින් එකක්. ඉතින් රැවුලට ඔබට විශේෂයෙන් රැවුල කපන්න මේක ඉතාමත් පහසුවෙන් ඔබට අල්ලන්න පුළුවන්. ඉතින් ඒ වගේ විශේෂ පහසුකම් තිබෙනවා. ඉතින් කොණ්ඩේ කපන්න, රැවුල කපන්න ලොකු පොඩි හැමෝටම ඉතාමත් හොඳ අනර්ග ට්‍රිමර් එකක්. ඉතින් ඔබට පුළුවන් මේක ඔබට අවශ්‍ය නම් මිලදී ගන්න. අපි මේක ගෙනාවේ ඇත්තටම මේක ඉතා කොණ්ඩේ කපන මැෂින් අතර ඉතා විශේෂ මැෂින් එකක් නිසායි. බොහොම ස්තුතියි. ඔබටත් මෙය ඇනවුම් කිරීමට අවශ්‍යද? එසේනම් තිරයේ දිස්වන අංකයට අමතන්න. වැඩ විස්තර සඳහා පහත දක්වන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක වෙත පිවිසන්න. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.